හායි, අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඩියුම් එකෙන් එන ප්‍රොමෝෂන් ඊමේල් නැති කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඒකට කරන්න තියෙන්නේ ඔයාලා ඔයාලගේ ටීම් එකට ලොග් වෙලා ඉන්න ඊමේල් එකට යන්න ඕන. දැන් ඊමේල් එකට ගිහිල්ලා ඒ ටීම් එකෙන් ඇවිල්ලා තියෙන මැසේජ් එක ක්ලික් කරන්න. ඊමේල් එක. ඊට පස්සේ ඊමේල් එකට ආවට පස්සේ මෙතන උඩින් තියෙන අන්සබ්ස්ක්‍රයිබ් කියලා. මේ අන්සබ්ස්ක්‍රයිබ් එකේ එබුවට පස්සේ එයාලගේ ඔක්කොම මේ ඩොමේන් ඊමේල් එකේ එන මැසේජ් ඔක්කොම අන්සබ්ස්ක්‍රයිබ් වෙනවා. තව ක්‍රමයක් තියෙනවා. මෙතනින් අපි ගිහිල්ලා මේ මෙතන ගිහිල්ලා මෙතන මැනේජ් සබ්ස්ක්‍රිප්ෂන්ස් කියලා එකක් තියෙනවා. එතනට ගිහිල්ලත් මේ එයාලගේ ඔක්කොම ඩොමේන් නේම් ටික තියෙනවා. මෙතනින් අපිට ඒක අන්සබ්ස්ක්‍රයිබ් කරගන්නත් පුළුවන්. මං කියන හොඳම ක්‍රමය තමයි අපි අර ටීමු වෙබ්සයිට් එකට යන්න ඕන. හරිද? මෙයාලා මෙහෙම වෙබ්සයිට් එකට ගිහිල්ලා අපේ ප්‍රොෆයිල් එකට යන්න ඕන. ඊට පස්සේ ප්‍රොෆයිල් එක නොටිෆිකේෂන්ස් වලට යනවා. නොටිෆිකේෂන්ස් වල මෙතන තියෙනවා ප්‍රොමෝෂන්ස් කියන එක. ඊට පස්සේ ප්‍රොමෝෂන් එකට ගිහිල්ලා මෙතන ඊමේල් කියලා තියෙනවා. මම මෙතන ඔෆ් කරන් තියෙන්නේ. ඒ හින්දා ඒක ඔෆ් වෙලා තියෙන එක ඔන් කරගන්න බෑ. ඔයාලා මෙතන ඔන් වෙලා තියෙන එක ඔෆ් කරන්න පුළුවන්. හරි, ඒක ඔෆ් කරගන්න. මං රෙකමන්ඩ් කරන හොඳම ක්‍රමය තමයි මේක. මොකද මේ තව තව ඩොමේන් නේම්ස් වලින් තව තව ප්‍රොමෝෂන් ඊමේල් එන්න පුළුවන්. එතකොට අපි ඒවත් තව තව අන්සබ්ස්ක්‍රයිබ් කර කර ඉන්න වෙනවා. මෙතන කරොත් මේ හැම ඔක්කොම ගියාම මෙතන අන්සබ්ස්ක්‍රයිබ් වෙනවා. ඉතින් ඒ වගේ මෙතන ගොඩක් ඒවා තියෙනවා. තව ඕල්ඩ් අප්ඩේට්ස්, චැට් මැසේජ් ඒ වගේ එන ඔක්කොම නොටිෆිකේෂන්ස් නැති කරන්න පුළුවන්. ඔන්න චැට් මැසේජස් වලින් ඒක අපි අන්සබ්ස්ක්‍රයිබ් කරගන්න ඕන නම් මෙන්න මෙතන මේක ඔබන්න තියෙන්නේ. හරි. මං නම් ඒවා අන්සබ්ස්ක්‍රයිබ් කරගන්න කියලා රෙකමන්ඩ් කරන්නේ නෑ. මොකද වැදගත් ඊමේල් එන්නේ ඒ වගේ. මේ ප්‍රොමෝෂන්ස් කියන එක විතරක් ඔෆ් කරගන්න. ඔයාලා මෙතන තුන කරගන්න පුළුවන්. මම රෙකමන්ඩ් කරන්නේ මේ ක්‍රමය. හරි. ඔයාලා මේ ක්‍රමය ඔයාලා මේකෙන් නිකන් යම්කිසි දෙයක් ඉගෙන ගත්තා නම් මා හා රැඳී සිටින්න. ඒ නැරඹූ ඔබට ස්තුතියි.